Philips model එක මේක ලොකු ප්‍රශ්නයක් නෙවෙයි තියෙන්නේ. මේකේ බටන් ස්විච් බටන් වල කේසයක් තමයි කිව්වේ. TV එක ඕකේ. මෙන්න මෙතන අඩි මෙන්න මේ බටන් එකයි වොලියම් බටන් එක හරි මෙනු බටන් එක හරි AV බටන් එකත් හරි channel එක සිලෙක්ට් කරාම ඒක ඒ බටන් එක තමයි පිස්සු කෙලින්නේ. හැබැයි මෙමරි IC එක දන්නෙත් නෑ. ඔව් ඒක ඔටෝ වෙනවා ඒක ආර වෙනවා ඒක channel බටන් එක. බටන් ටික මාරු කරලා බලන්න. මේ ෆෝල්ට් එක වෙන්න පුළුවන් මෙමරි IC එකේ ඩ්‍රයිව් යුනිට් වලටත් වෙන්න පුළුවන් මෙමරි IC එකේ ෆෝල්ට් එකක්. මෙමරි IC එක පිච්චුනහමත් ඔය දේ වෙන්න පුළුවන්. ස්විච් වලට ස්විච් කියන්නේ ස්විච් කන්ටැක්ට් කියන්නේ ඕම්ස් ගානක් ඒ කියන්නේ කන්ටිනියු ඕම්ස් ගානක් ස්විච් වල ෂෝට් එකක් තිබ්බොත් ඒ දෙත් වෙනවා. ඒ කියන්නේ එක දිගට පොඩි ඕම්ස් ගානක මේ ෂෝට් එකක් පෙන්නුවොත් ඒකත් බලපානවා. ඒ කියන්නේ සාමාන්‍ය ස්විච් වල කිසිම ඕම්ස් රේන්ජ් එකක් වැඩ කරන්න බෑ. ස්විච් වල කියන ඩිස්කනෙක්ට් එකේම තියෙන්න ඕනේ. පොඩි ඕම්ස් ගානකවත් කනෙක්ට් එකක් තියෙන්න බෑ. එතනොත් එහෙම වුණොත් ඔය විදිහට අවුල් වෙනවා. තව නේත් සෝරි මගේ දූ කියලා නම් ඇති නාන්නේ රෙදි කට් කරන රෙදි කට් කරන යාළුවෙක්ගේ ටීවී එකක් එහෙම එච්චරවත් නෑ නේ ලොකු වුණා නමුත් පොඩි ක්ලීන් පාරක් දීලා එන්න ක්ලීන් කරා ගත්තා කොයි පැත්තේ බටන් දෙකද මේ පැත්තේ ටික කියලා සද්දයක් එනවා නම් අවුලක් නැහැ අනිත් ඒවා තමයි සුවර් නැත්තේ ආ මෙන්න මේ දෙක මෙන්න මේ බටන් දෙක ඇතුළම තියෙන්නේ. ඒ කියන්නේ ප්‍රෝග්‍රෑම් අනිවාර්යෙන් අවුල් වෙනවා. මෙන්න මේ හරි ඩ්‍රයි ජොයින්ට් වගේක් තියෙනවා. අවශ්‍ය ඩ්‍රයි ජොයින්ට් එක විතරක් පාසන්න. අනවශ්‍ය තැන් පාසන්න යන්න එපා. නැත්නම් ඊට පස්සේ අනවශ්‍ය ලෙඩ මේක මතුවෙන්න පුළුවන්. හරි? ඒක මතක තියාගන්න. මේක ලොකු ෆෝල්ට් එකක් නෙමෙයි. පොඩි දෙයක් මෙන්න මෙතන මේ ස්විච් දෙක මම දැන් ගලවන්නේ මෙන්න මේක ඔයගොල්ලෝ තව විදියක් තියෙනවා මේ මගේ ගුරා ඊයන් ගලවන විදියක් මෙහෙම ඊයන් ටික මෙහෙම කරලා මේ වගේ ට්‍රූ බ්‍රෂ් එකක් අරගන්නවා අරගෙන එකපාරටම මෙහෙම හදලා දානවා ඒක පොඩක් අති හුරුව තියෙන්න ඕනේ දැක්කා එහෙමත් අයින් කරන්න පුළුවන්. කියන්නේ මේ සෝල්ඩින් වික් එකක් වගේ තමයි ඒක. ඔයාලට මොකද නැති වෙලාවට සාමාන්‍යයෙන් මේ වැඩේ කරගන්න පුළුවන්. සාමාන්‍ය සකර් එකක් කරේ මේ තිබුණ නැත්නම් සාමාන්‍ය පිට වැඩකට ගියොත් මේ වැඩේ කරගන්න පුළුවන්.
මම කිව්වට ඔයගලන්ට මොකද්ද මේ ෆෝල්ට් එක එන්න හේතු කීපයක්. එකක් මේ ස්විච් ලූස් එක, අනිත් එක මෙමරි IC එක ෂෝට් වුණාමත් වෙනවා. මෙමරි IC එකේ ඩ්‍රයි ජොයින්ට් වුණාමත් මේ පිස්සුවම වෙනවා. ඒ කියන්නේ channel වලට වදින්නේ නැහැ, වෙන කොහේ හරි යන්නේ. එක්කෝ AB වලට යනවා, එහෙම නැත්නම් මෙනු වලට ගිහිල්ලා එහෙම ඒ ෂෝට් එකට පිස්සුව තමයි ඒකෙ ඉන්නේ. එතන එකක් ඇතුළට බහලා තියෙන වෙනවනේ බටන් එකේ මේ. අනිත් එකත් එහෙම ඇතුලේ තියෙන්නේ. දැන් චෙක් කරලා බලමු මේක. බලන්න මේකේ කන්ටැක්ට් එකක් ඇත්තෙම නැහැ. මේක මෙතනින් සෙට් කරන ගමන් මේ පින් දෙක තමයි මෙතන. මේ පින් එකයි මේ පින් එකයි. මෙන්න මේ පින් එකයි මේ පින් එකයි. මේ ග්‍රවුන්ඩ් එකක් මේ වටේ තියෙන එකලගේ ග්‍රවුන්ඩ් එක. මෙන්න මේකට තියන්න, අනිත් එක මේකට තියන්න. තියෙන ගමන් බටන් එක ප්‍රෙස් කරන්න. කිසිම දෙයක් නැහැ. මේකෙත් බලන්න ඒ වගේ බටන් එක ඇතුලේ තියෙන්නේ, නමුත් මෙන්න මේක හිටපු ගමන් යනවා අවුන්ස් ගණක් බුදු තියෙන දැක්කනේ. අපි අවුන්ස් රේන්ජ් එක දාලා පෙන්නන්න. අතේ ගාව ගන්න එපා ප්‍රොප් දෙක. මේක අවුන්ස් ගණක් පෙන්නන්නේ නැහැ. නමුත් මේකේ කන්ටැක්ට් එක අවුල් කේස් එකක් විතරයි මේකේ තියෙන්නේ. නේ? පොඩි මේකටත් යනවා. මේ වගේ දැන් අල්ලලා ඕම්ස් ගණක් වල මේක රීඩ් කරොත් එහෙනම් පොඩි ඕම්ස් ගණක් හරි දශම ගණක් හරි අවුලක්. ඒක සෑහෙන අවුලක්. මේ තියෙන්නේ අලුත් ස්විච් එක. මේ ස්විච් ගලනකොට ටක් ගාලා ගලව ගන්න. වැඩි වෙලා බවුත් එක තියාගෙන ඉන්න එපා. මොකද ඇතුලෙන් උණු වෙලා කැලි ටික ආයෙ අප්සෙට් යන්න පුළුවන්. මේක ඕම්ස් ගන්න මදි. කන්ටැක්ට් වෙන්නේ. හරියට බීප් කන්ටැක්ට් එකක් එන්න ඕනේ. මේක අවුල්. රයිට්. හොඳයි. මම මේ පරණ දෙකින් ගලවත් අලුත්ම දෙයක් නෙමෙයි. නමුත් මේක තීච්ච දෙයක්. ඔයගොල්ලෝ මම තාගෙන බැරලාක්වත් කොහරි හොයන්න තිබුණ නැත්තම් හොයා ගන්න බැරිුණොත් ස්විච් එක සාමාන්‍ය අවස්ථාවල අපිට වෙනවනේ කොහේ හරි ඈත කොහේ හරි ගිහිල්ලා වුණොත් එහෙම මෙන්න මෙතන තියෙන මේ ප්ලාස්ටික් මේ රිවර් දෙකක් තියෙනවා. මෙතන මේ රිවර් දෙක කපපු ගමන් මේ කෑල්ල එලිට එනවා. රයිට්. එලිට ආපු ගමන් මේක ඇතුලේ සුද්ධ කරලා අපිට මෙතන මේ දෙක රිවර්ට් එක ගන්න පුළුවන්. පොඩ්ඩක් බවුත් එකෙන් තිබ්බ ගමන් මේක ආයේ කම්ප්ලීට් මේක ඇතුලේ තියෙන පොඩ්ඩක් බැඳෙනවා. නිකන් මේ කළු පාට දුවිලත් එක්ක අප්සයිඩ් එකක් බැඳෙනවා. ඒක සුද්ධ කරලා දාපු ගමන් අපිට යථා තත්ත්වයට මේක ගන්න පුළුවන්. බැරි මුලත් නමුත් මේ පොඩි ගාරක් නිසා අපි රිපෙයාර් කරන්නේ නැහැ මේක. රයිට්.
සර්ජිකලුත් ගණන් ගිහිල්ලා තියෙන්නේ කොල්ලෝ. බලා ගන්න මේක මේ පරණ එක. පරණ ස්විච් එක මේ රිවර්ඩ් එක කැඩලා තියෙන්නේ. රිවර්ඩ් එක මෙහෙම කපන්න. මේක රිවර්ඩ් කරන්න පුළුවන් නැත්නම් ආයෙ අලවන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් මෙයා ගලවෙනවා. දැක්කම ඔන්නෝම අයිටම්ස් එකක් තමයි තියෙන්නේ. මේක නම් බටන් එක කැඩලා. ඉතින් මෙන්න මේක තමයි මෙයා තමයි ටික් වෙන්නේ. මේ ටික් වෙන එක කැඩලා තියෙන මැද. මෙන්න මේ කෑල්ල මේක මැදට එන්නේ. මේක කැඩලා. නමුත් මේක ගොඩ ගන්න බෑ. නමුත් ඒක කැඩෙන්නේ නැතුව තිබ්බොත් එහෙම නොකැඩී තිබ්බනම් මෙන්න මේකේ මැද කළු පාටින් මොන හරි බැඳෙනවා. right? ඉතින් මෙන්න මේකේ මෙයා ප්‍රතික්‍රියාව මෙන්න මෙතන මැදට මෙයා සෙට්ලා තියෙනවා. හරිද? මේ මෙතන මේ දෙකට සෙට් වෙන්නේ. එබුවාම මෙයා මෙතනට අපි මේ දෙක අතර කන්ටැක්ට් එක ඇති වෙනවා. ඒකට තමයි මෙයා ස්විච් එකක් කටියට වැඩ කරන්නේ. හරි? මොනවද තිබ්බාම අන්න දැක්කනේ. මෙතනින් අපි එබුවාම අර දෙක කන්ටැක්ට් එක ඇති වෙනවා. මෙතෙන් එක කණුවක් මේකට සම්බන්ධ වෙනවා. අනිත් කණුව මේකට සම්බන්ධ වෙනවා. මේ දෙකක් දෙපැත්තට එනවා. මේකට එකක් සම්බන්ධ ඇති. බලමු මල්ටි බලන්න. මල්ටි මම බසර් එක දාලා තියෙන මල්ටි මේකට සම්බන්ධ තියෙනවා. මේ දෙකට. හරිද? දැන් ප්‍රොබ් එකට තියෙනවා අනිත් මේකට. ඒක තියෙන මේක එනවා අනිවාර්යෙන් මැදකට. අඩේ. මැදේ කන්ටැක්ට් එක නැති වෙලා. ඒක තමයි කේස් එක. තියෙන බඩු තියෙනවා. මෙතන මට මෙතන සෙට්ලා නැහැ. මේක මැදේක. හරි. මේකට කන්ටැක්ට් නැහැ. මෙතන සුද්ධ කරලා දැම්මොත් අපිට හදිසිය නැති වුණොත් එහෙනම් සුද්ධ කරලා දාන්න. රයිට්. මේක පොඩි ගේස ලොකු දෙයක් නෙමෙයි. මම අර පල්ලේ ඇති හොට්ටුවට ගැන මම වීඩියෝ එකක් දාලා ඒ වීඩියෝ මට පොඩ්ඩක් අන්තිමට වැරදුනා. මොකද්ද මේ ට්‍රැක් කන්ට්‍රෝල් එකකට මට සෙන්සර් එකක් කියලා මට කියුණා. මම මේක ඇත්තටම දන්නේ නැහැ. මම දන්නේ මේ පස්සේ තමයි දන්නේ ඒක මේ ට්‍රැක් කන්ට්‍රෝල් එකක් කියලා. මොකද ඇත්තටම මේක සෙන්සර් එකක් කියලා. නමුත් ඒක දාලා තියෙන්නේ වතුර එක බටේට එක මේ හීට් වෙනවට. සෝරි. හීට් වෙන හින්දා ඒක කූල් වෙන තමයි ඒකට දාලා තියෙන්නේ. මොකද අපි ඉතින් මම ඒක පළවෙනි සැරේට ගැලෙව්වේ. හොට්ටුවට එකක් පළවෙනි සැරේට ගැලෙව්වේ. මම ඒ වැරද්ද හදලා තිබ්බ අන්තිමට. ගොක්කලට ඉගෙන ගන්න හැටි තිබ්බේ. නමුත් ඒක වරද්ද ගන්න එපා කවුරුත්. මොකද අපිටත් වැරදිනවනේ ඉතින්. වැරදීම හදාගත්තාම හරි. මොකද ඒක හැම වීඩියෝම අන්තිම වෙනකම් බලන්න. එතකොට ඒක වැරදිච්ච දේවල් මම අන්තිමට හරි දානවා. මේක වැරදුනා කියලා වෙන්න. හොඳේ. ඒ නිසා භාගයට බලලා මේ තීරණ ගන්නත් එපා කිසිම එකක.
මොකද හුඟක් වෙලාවට සමහරක් මේ බඩු පළවෙනි සැරේට ගලවන ඒවා තියෙනවා. සමහරක් ඒවා අපි එක භාණ්ඩේ වුණත් ජාතිය වුණත් අපි සාමාන්‍ය ග්‍රයින්ඩරයක් කියලා ග්‍රයින්ඩර් වුණත් ඇතුලේ තියෙන මෙකැනිකල් සයිඩ් එක වෙනස් වෙන්න පුළුවන්. වෙනස් වෙන්න පුළුවන් නේ වෙනස් වෙනවා අනිවාර්යයෙන්. ඒක නිසා එතකොට අපි අනිත් එක ගලනකොට ඒක අනිවාර්යෙන් අලුත් මැෂින් එකක් හා සමානව වෙනවා. හරි. හැබැයි මම හොට් වොටර් එකට මම පළවෙනි සැරේ මේ රිපෙයාර් කරේ. ඊට කලින් මම හොට් වොටර් එකක් ගලවලම නැහැ. මොකද අවුල් නම් කියන්නේ අනිවාර්යෙන් ඒ වීඩියෝ එක අනිවාර්යෙන්ම මම අයින් කරලා දානවා. මොකද වැඩක් නැති වීඩියෝස් ඒක කාටවත් වැඩක් නැත්නම් ඇත්තටම වැඩක් නැහැ. බෑඩ් කමෙන්ට් එකක් වටනොත් මම අනිවාර්යෙන් ඒ වීඩියෝ එක මොන වීඩියෝ කරේ මම ඒක අයින් කරලා දානවා තමයි. මොකද මේ ඒක ඉගෙන ගන්න දෙයක් නැත්නම් ඇත්තටම වැඩක් නැහැ. කවුරුත් නොමග යනවා නම් ඒ වීඩියෝ වලින් ඇත්තටම වැඩක් නැහැ. වුණොත් කියන්න අනිවාර්යෙන් මම ඒ වීඩියෝ එක ඩිලීට් කරලා දානවා. දැන් හරි මේ බටන් එක විතරයි වෙලා තිබ්බේ. මේ බටන් එක තිබ්බා මතක දැක්කනේ. මේ බටන් එක ගිහුවාම මෙතනින් AB වැටෙනවා, channel එක වැටෙනවා, මේ වොලියම් බාර් එක වැටෙනවා. නමුත් දැන් ගානට හරි. මේක පොඩි රිපෙයාර් එකක්. අතන සුළු රිපෙයාර් එකක්. ඉතාලම සුළු රිපෙයාර් එකක්. නමුත් සමහරක් වෙලාවට ඔයගලන්ට ඉගෙන ගන්න අයට වැදගත් නිසා දැන් මේ මතක තියාගන්න ඒ ෆෝල්ට් එක එන්න පුළුවන් හේතු කීපයක් මම කිව්වා. ඩ්‍රයි ජොයින්ට් එන්න පුළුවන් මෙමරි IC එකේ. මෙමරි ඩ්‍රයි ජොයින්ට් එන්න පුළුවන් මේ ස්විච් වල ඩ්‍රයි වෙන්න පුළුවන්. ස්විච් වල මේ තිබ්බ ස්විච් වල ඩිස්කනෙක්ට් වෙලා. ඒ කියන්නේ ඩිස්කනෙක්ට් වුණාම ඒ කියන්නේ මේකේ කන්ටැක්ට් නැතුණාම වෙනවා. ඒක තුනක් තියෙනවා. මේක කන්ටැක්ට් එකයි ඩ්‍රයි ජොයින්ට් එකයි මෙමරි IC එක පිච්චුණාමත් බොහෝ දුරට ඕක කියන්නේ ඇතුලේ යම් මේ පොඩි රීඩින් අප්සෙට් ගියාට පස්සේ මෙමරි IC එකෙත් ඔය කේසුත් වෙනවා රයිට්. එහෙනම් ජයව හැමෝටම ඊළඟ වීඩියෝ හම්බෙමු. මේක තමයි අවුලකට හිටියේ රයිට්. switching